ආයුබෝවන් පොල්ලතු කඩේ YouTube channel එකට අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ කුරුල්ලු මාළු බැදලා හදන කරියක්. ඒක හරිම රසයි. ඒකට මම අරන් තියෙනවා කුරුල්ලු මාළු ග්‍රෑම් 250. ඒකට අවශ්‍ය ද්‍රව්‍ය දැන් කුරුල්ලු මාළු පොල් කිරි අඬු කෝප්ප දෙකක්, මිරිස් කුඩු, රටලුණු, කරපිංචා, තලාගත්ත සුදු ලුණු ඉඟුරු, ගොරකා, අමු මිරිස්, ලුණු, අමු සරක්කු, ගම්මිරිස් කුඩු, කහ කුඩු, උණුහාල්, පොල් තෙල්. අපි දැන් මේ මාළු ටික බෙද ගන්න ඕන. ඒකට ලුණු කුඩු හැඳි භාගයක්, කහ කුඩු චුට්ටක්, මිරිස් කුඩු ටිකක් දාලා හොඳින් මේක සීසන් කර ගන්න ඕන. අපි දැන් මාළු ටික බෙදලා ඉවරයි. දැන් කරිය හදන්න පටන් ගන්න. අපි දැන් මේකට මිරිස් කුඩු දා ගන්නවා. හරි. තුනක් මම දැම්මා. මේ කරිය ගොඩාක් සැරට නෑ. මිරිස් ගොඩාක් එන්නේ නෑ. ටිකක් සැර අඩුවටයි හදන්නේ. ලුණු කුඩු හැඳි දෙකක් දැම්මා. අමු සරක්කු කුඩු හැඳි භාගයක්, උළුහාල් ටිකක්, ගම්මිරිස් තේ හැඳි භාගයක්, කහ කුඩු හැඳි භාගයක්, තලාගත්ත සුදු ලුණු චුට්ටක්, සාමාන්‍ය ප්‍රමාණයේ ගොරක කෑල්ලක්, කපාගත්ත රටලුණු, අමු මිරිස් ටිකක්, කරපිංචා ටිකක්, අපි මේකට පොල් කිරි අඬු කෝප්ප දෙකක් එකතු කරනවා. දැන් අපි ලිප ඔන් කරමු. මේ හොද්ද වහන්නේ නැහැ. මොකද හොද්ද කැටි ගහන්න පුළුවන්. ඒක නිසා හොඳින් සැරින් සැරේ මේක කූරු ගන්න ඕන. හොද්ද හොඳින් උතුරනකම්. දැන් අපේ හොදි එක හොඳින් උතුරනවා. අපි දැන් මේකට මාළු ටික එකතු කරමු. බොහොම පරිස්සමට මාළු කැඩෙන්නේ නැතුව වල හිමීට මේ ටික එකතු කරගන්න. දැන් තව ටිකක් හොද්ද මේක තියෙන්න ඕන මාළු ටික. මොකද මේ මාළු වලට මේ හොඳට ලුණු ඇඹුල් උරා ගන්න තව ටිකක් අපි ලිප වැඩි කරලා ඔහොම තියමු. අපේ දැන් මාළු කරිය ඔන්න හරි. සාමාන්‍ය හුරුල්ලු මාළු කන්න හරි අමාරුයි කටු නිසා. හැබැයි මෙන්න හදාගත්තාම පොඩි අයට උනත් කන්න පුළුවන්. ඔයගොල්ලොත් වියලා කාලා බලන්න. අපේ වීඩියෝ එක නැරඹුවාට ඔබ සැමට ස්තුතියි. අපේ මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි.